බලන්නකො මේ YouTube මෙයා ලොකු මහන්සියක් නැතුව YouTube short videos හදලා මාසෙකට මේ වගේ ගාණක් YouTube එකෙන් හොයනවා. මෙයාට subscribersලා 2,51,000ක audience එකකුත් ඉන්නවා කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. හැබැයි මේ videos එකක්වත් මෙයා record කරපුවා නම් නෙවෙයි. එතකොට මෙයා මේ වැඩේ කොහොමද කරන්නේ? මෙයා මේක කොහොම කරත් අද වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙනවා මේ වැඩේම AI පාවිච්චි කරලා අපි කොහොමද ගොඩ දාගන්නේ කියලා. ඔයාලට විශ්වාස කරන්න පුළුවන්ද මේ පොඩි වැඩෙන් අපිට දවසකට මේ වගේ වීඩියෝ 100කටත් වඩා හදාගන්න පුළුවන් කියලා? Oh my god! Wow! විශ්වාස නැත්නම් මේ වීඩියෝ එක බලලාම ඉන්නකෝ. වීඩියෝ එකට යන්න කලින් ඔයා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැම්ම ගිහින් channel එක subscribe කරලා bell icon එක තෝල් දාගන්නකෝ. වීඩියෝ එකට like එකක් දාන්නත් අමතක කරනවා එහෙම නෙවෙයි. හරි. දැන් අපි ඉස්සෙල්ලම වැඩේට බහින්නේ කොතනින්ද? ඔයාලා දැනටම දන්නවනේ මම ඕන වැඩකට ඉස්සෙල්ලම යන්නේ අපේ යාළුවා ChatGPT ළඟට කියලා. ඉතින් ඔයා ගිහින් ChatGPT කියන්න මෙන්න මෙහෙම. ඔයාලට fact channel එකකට දාන්න හොඳ fact ටිකක් ලියලා දෙන්න මෙන්න මේ පහලින් තියෙන example දෙකේ වගේ කියලා. දැන් ඉතින් මේක බලාගෙන type කරන්න ඕන වෙන්නේ නැහැ. මම මේ සම්පූර්ණ command එකම පහළ description එකේ දාලා තියෙනවා. ඔයාලට ඒක copy කරගෙන ඇවිත් මේකට paste කරගන්න පුළුවන්. ඊට පස්සේ ඒ command එක මෙයාට දුන්නම එයා මේ වගේ fact ටිකක් ඔයාලට generate කරලා දෙයි. ඉතින් අපිට දැන් මෙතන generate වෙන fact ටික මදිනේ. ඒ හින්දා මම මෙයාට කියනවා මේ style එකෙන්ම මට පේලි 30ක් ලියලා දෙන්න කියලා. එතකොට එයා ඔයාට මේ වගේ fact 30ක් ලියලා දෙයි. ඊට පස්සේ ඔයා මෙතන generate වුණ table එක මේ විදිහට select කරලා copy කරගන්න. ඊළඟට මම මේ copy කරගත්ත table එක Google Sheet එකට ඇවිල්ලා paste කරගන්නවා. මේකට ඔයාලට Excel එක උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ මේක මෙහෙම තියලා මම යනවා Canva එකට. Canva කියන්නේ අපිට photos, videos වගේ දේවල් edit කරගන්න පුළුවන් සුපිරි tool එකක්. ඉතින් ඔයාලට මේකේ pro version එක නොමිලේම ගන්න විදිය මම මගේ Telegram channel එකේ දාලා තියෙනවා. පහළ description එකේ තියෙන Telegram link එකකින් ඔයාලට ඒක බලන්න පුළුවන්. ඔයාලා Canva එකට ඇවිල්ලා මෙතනින් videos කියන එකට ගිහිල්ලා mobile video කියන එක click කරන්න. එතකොට ඔයාලට මේ වගේ interface එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ මෙතන search කරගන්න quotes කියලා. ඊළඟට මෙතනින් පෙන්නන video templates වලින් ඔයා කැමති එකක් select කරගන්න. මම මේකේ එක text එකක් විතරක් තියලා අනිත් ඒවා ටික delete කරගන්නවා. ඊළඟට මම මේ text එකට කලින් Google Sheet එකට copy කරගත්ත table එකේ පළවෙනි row එකේ තියෙන පළවෙනි title එක copy කරගන්නවා. ඊට පස්සේ මම මේකේ size එක වෙනස් කරලා මේ විදිහට ගානට හදාගන්නවා. text එක පැහැදිලිව පේන්න ඕන හින්දා background එකේ opacity එක ටිකක් අඩු කරගන්න. දැන් මම මේ text එකේ copy එකක් අරගෙන ඒකට මම අපේ table එකේ part 1 වල තියෙන එක දාගන්නවා. ඊට පස්සේ මම ඒකෙත් size එක වෙනස් කරලා මෙතනින් font එකත් මාරු කරගන්නවා. මේ text එක right click කරලා show timing කියන එක දුන්නම ඔයාලට මේ text එකේ timeline එක බලා ගන්න පුළුවන්. ඔයාලා ඒක මං වගේ මේ ගානට හදාගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන උඩින් තියෙන shift කියන එක click කරලා මේ text වලට animations add කරගන්න. ඊට පස්සේ අපි හදන මේ වීඩියෝ එකේ දෙවෙනි part එක add කරන්න මම තව text එකක් copy කරගන්නවා. ඊළඟට මම අපේ table එකේ තියෙන දෙවෙනි part එකත් මේකට add කරගන්නවා. ඔයාලා මේ දෙවෙනි part එකේ time එක පොඩි time එකක් වෙන විදිහට වීඩියෝ එකේ අවසාන හරියට add කරගන්න. මේ ක්‍රමෙන් ඔයාලට views ගොඩක් ගන්න පුළුවන් වෙනවා. දැන් අපිට ඕන වෙනවා මේ videos වලට දාන්න background music එකක්. ඒක ඔයාලට ලේසියෙන්ම හොයාගන්න පුළුවන් YouTube audio library එකෙන්. ඔයාලා audio library එකට ගිහිල්ලා අපි හදන videos වලට ගැලපෙයි කියලා හිතන music එකක් download කරගන්න. ඊට පස්සේ ඔයා ආයෙත් Canva එකට ඇවිල්ලා මෙතනින් ඒ download කරගත්ත music එක Canva එකට upload කරගන්න. අප්ලෝඩ් වෙලා ඉවර වුණාට පස්සේ ඒ මියුසික් එක මේ විදිහට ඩ්‍රැග් කරලා වීඩියෝ එකේ ටයිම්ලයින් එකට දාගන්න. එතකොට ඔයාලට මේ විදිහට තමයි වීඩියෝ එක බලා ගන්න පුළුවන් වෙන්නේ.
දැන් තමයි හොඳම වැඩේ තියෙන්නේ. දැන් අපි හදාගත්ත ටේබල් එකට හරියන්න වීඩියෝස් 30ක් ජෙනරේට් කරගන්න යන්නේ. අපිට දැන් ඉතුරු වීඩියෝස් 29ම එක ක්ලික් එකකින් ජෙනරේට් කරගන්න පුළුවන් වෙනවා. Wait a minute. Who are you? එහෙනම් ඔයාලා යන්නකො මෙතනින් apps කියන එකට. ඒකේ ඔයාලා සර්ච් කරගන්න bulk කියලා. එතකොට මේ වගේ එකක් ඔයාලට පෙන්නයි. ඔයා ඒක ක්ලික් කරන්න. මතක තියාගන්න මේක වැඩ කරන්නේ Canva Pro එක ගත්ත අයට විතරයි. ඉතින් මං ඉස්සෙල්ලත් කිව්වනේ ඔයාලට Canva Pro එක සම්පූර්ණයෙන්ම නොමිලේ ගන්න විදිය මම මගේ Telegram channel එකේ දාලා තියෙනවා. ඒක බලලා ඔයත් Canva Pro එක activate කරගන්න. ඊට පස්සේ ඔයා යන්න මේකෙන් enter data manually කියන එකට. ඊට පස්සේ යටින් තියෙන clear table කියන එක ක්ලික් කරලා මේ table එක clear කරගන්න. ඊළඟට ඔයා Google Sheet එකේ තියෙන සම්පූර්ණ table එක මෙතනට copy කරගන්න. ඊට පස්සේ done කියන බටන් එක ක්ලික් කරන්න. දැන් ඔයා මේ වීඩියෝ එකේ අපි දාපු text උඩ right click කරලා අපි add කරගත්ත table එකත් එක්ක ඒ text connect කරගන්න. ඊට පස්සේ මේ part 1 එකයි part 2 එකයි දෙකම වීඩියෝ එකේ හරි මැදට එන විදිහට හදාගන්න. ඊළඟට ඔයා මෙතන තියෙන continue බටන් එක ක්ලික් කරගන්න. ඊට පස්සේ එන generate කියන එකත් ක්ලික් කරන්න. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් අපේ වීඩියෝස් ටික ලස්සනට generate වෙලා තියෙනවා කියලා. දැන් ඔයාලට කරන්න තියෙන්නේ background music එක වීඩියෝ එකකින් වීඩියෝ එකට split කරගන්න එක. හැම වීඩියෝ එකෙම එකම බෑග්ග්‍රවුන්ඩ් එකනේ තියෙන්නේ. ඉතින් අපිට ඒක වෙනස් කරන්න නම් ඔයාලා මේ වීඩියෝ එක උඩ ක්ලික් කරලා බෑග්ග්‍රවුන්ඩ් එකේ opacity එක 0 වෙනකන් අඩු කරගන්න. ඊට පස්සේ මෙතන elements කියන එක උඩ ක්ලික් කරලා search කරගන්න city කියලා. ඊළඟට වීඩියෝ කියන එක select කරන්න. දැන් ඔයාලට පුළුවන් මෙතනින් කැමති වීඩියෝ එකක් ඔයාලගේ වීඩියෝ එකේ බෑග්ග්‍රවුන්ඩ් එක විදියට පාවිච්චි කරන්න. ඔයාලට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එක drag and drop කරලා මෙතනට දාගන්න එක. ඊට පස්සේ ටයිම් එකත් ඔයාලගේ වීඩියෝ එකේ ගානට හදාගන්න. දැන් ඔයා මේ වීඩියෝ එකේ ස්කේල් එක වැඩි කරගෙන opacity එක ටිකක් අඩු කරගන්න. මේ විදියට ඔයා මේ වීඩියෝස් ඔක්කොගෙම බෑග්ග්‍රවුන්ඩ් එක වෙනස් කරගන්න. හැබැයි ඉතින් ඒක වෙනස් කරේ නැහැ කියලා කිසි ප්‍රශ්නයක් වෙන්නෙත් නැහැ. මේ විදියට හදාගෙන ඉවර වුණාට පස්සේ ඔයාලට පුළුවන් මෙතන උඩ තියෙන share button එක ක්ලික් කරලා මේ වීඩියෝස් ටික download කරගන්න. download කරද්දී download page as separate file කියන එකට ටික් එක දාලා download කරගන්න. වැඩේ හරි. මේ තියෙන්නේ අපි කිසි ගේමක් නැතුව හදාගත්ත short videos ටික. වැඩේ අමාරු නෑ නේද? දැන් තියෙන්නේ YouTube channel එකක් හදලා මේ videos ටික upload කරන්න. YouTube channel එකක් හදන්න කලින් අපිට channel එකට දාන්න හොඳ නමක් එපැයි. ඒක හොයාගන්න මම පාවිච්චි කරන්නේ අපේ ChatGPT. ඔයාලා ChatGPT එකට ආයෙත් ගිහින් මෙයාට කියන්න fact channel එකකට ගැලපෙන නම් 20ක් ලියලා දෙන්න කියලා. එතකොට එයා මේ වගේ නම් ටිකක් generate කරලා දෙයි. ඊට පස්සේ ඔයා මෙතනින් හොඳයි කියලා හිතන නමක් තෝරගන්න. මම දැන් මේ නම තෝරගන්නවා. ඊට පස්සේ ඔයා YouTube එකට ගිහින් generate කරගත්ත නම දාලා channel එකක් create කරගන්න. හරි. දැන් ඔයාට ඕන වෙනවා මේ හදාගත්ත channel එකට profile picture එකකුයි cover photo එකකුයි. profile picture එක හදාගන්න ඔයාලට use කරන්න පුළුවන් leonardo.ai කියන මෙන්න මේ site එක. මේකත් Midjourney වගේම image generate කරන්න පුළුවන් tool එකක්. මේකේ විශේෂත්වය වෙන්නේ මේක සම්පූර්ණයෙන්ම free අපිට use කරන්න පුළුවන් website එකක් වෙන එක. ඔයාලා යන්න මෙතන තියෙන AI image generation කියන එකට. ගියාට පස්සේ ඔයාලට මෙතන උඩින්ම බලා ගන්න පුළුවන් generate වෙන්න ඕන image ගන්න අපිට select කරන්න තියෙනවා කියලා. මම ඒකට 4යි කියලා select කරගන්නවා. ඊට පස්සේ පහළ තියෙනවා image size එක තෝරන්න. අපි මේකෙන් generate කරගන්න යන profile picture එකක් හින්දා මම මේක select කරගන්නවා. ඊළඟට ඔයාලා මෙතනට මෙන්න මේ වගේ command එකක් දීලා generate කියන button එක click කරන්න.
ඒ විදියට ඔයාලට හොඳයි කියලා හිතන ඉමේජ් එකක් එනකන් දිගටම ජෙනරේට් කරගන්න. මට දැන් මේ ඉමේජ් එක හොඳයි කියලා හිතෙන හින්දා මම ඒක මෙතනින් ඩවුන්ලෝඩ් කරගන්නවා. ඊට පස්සේ කවර් ෆොටෝ එක හදාගන්න ඔයාලා ආයෙත් යන්න Canva එකට. ගිහින් සර්ච් කරගන්න YouTube cover කියලා. ඊට පස්සේ එන ටෙම්ප්ලේට් එක සිලෙක්ට් කරගන්න. දැන් ඔයා මේකේ තියෙන වැදගත් නැති දේවල් ටික ඩිලීට් කරලා දාලා ලස්සන cover image එකක් හදාගන්න. මම දැන් මේ විදිහට මගේ profile picture එකත් මේකට අප්ලෝඩ් කරගෙන ලස්සන cover image එකක් හදාගන්නවා. cover image එකත් හදාගෙන ඉවර වෙලා ඔයා ආයෙත් යන්න ඔයාගේ YouTube channel එකට. ඊන් අපි හදාගත්ත image upload කරගන්න. එතකොට මේ විදිහට තමයි ඔයාලගේ channel එක බලා ගන්න පුළුවන් වෙන්නේ. දැන් ඉතින් කරන්න තියෙන්නේ අපි කලින් හදාගත්ත videos ටික එකින් එක upload කරන එක. ඔයාලට ChatGPT පාවිච්චි කරලා පුළුවන් ඔයාලගේ videos වලට title description generate කරගන්න. ඔයාලා කැමති නම් වීඩියෝ එකට මෙහෙම text එකකුත් add කරගන්න. ඊට පස්සේ මෙතනින් video language එක English දාලා location එක United States විදියට දාගන්න. ඊට පස්සේ වීඩියෝ එක publish කරන්න. වැඩේ හරි. අපි අපේ YouTube වීඩියෝ එක සාර්ථකව YouTube එකට upload කරලා ඉවරයි. මේ තියෙන්නේ ඒ වීඩියෝ එක. ඔයාලා මේ විදිහට කරලා ඔයාලට දවසකට short videos 100ක් 200ක් උනත් අප්ලෝඩ් කරන්න පුළුවන්. එතකොට මාසයක් ඇති අනිවාර්යෙන් ඔයාගේ channel එකේ videos 2000කටත් වැඩියෙන් තියෙනවා. ඒ කියන්නේ subscribersලත් සෑහෙන්න ඉන්නවා. එහෙනම් මේ වැඩෙත් කරලා බලන්නකෝ. මං කලින් වීඩියෝ එකේ කිව්වනේ AI videos වලට YouTube එකෙන් අනිවාර්යෙන් අපිට monetization දෙනවා. ඉතින් අද වීඩියෝ එකෙන් ඔයාලා මොනවා හරි දෙයක් ඉගෙන ගත්තා නම් වීඩියෝ එකට like එකක් දාලා තේරුම් නැති දැනක් තියෙනවා නම් අනිවාර්යෙන් comment කරන්නකෝ. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් අපි ඉක්මනට හම්බෙමු.